iPhone में देना टाइम आता है गुड़ाक साधर इंपलीगन वाला है मोमा सीटेक केल के यूट्यूब चैनल के टाइम इतनी अदमे वीडियो के मांग वाले की यल दिन ने कोहमुद में इनमें वागे मोबाइल फ्रेम में का कोहल में दाखिने मागे वीडियो के स्क्रीन रिकॉर्डिंग वीडियो कर डाल दिए ना वागे मोबाइल फ्रेम में का खादागर नहीं देता मांग दो वाले की यल दिन इतनी वाला गूगल लेकिन डाउनलोड कर गाना समाहर मोबाइल फ्रेम समाहर के तो आगे फोन ने के साइज से करम फोन ने के स्क्रीन ने के साइज से करम गैलपेन नहीं देने वा इतने तो कोटा अपने टम पुलवा ना अपने स्क्रीन ने साइज से कट मोबाइल फ्रेम में खादान पावच करने इतने एक गोड़ा क्वाटी ना देखने से मांग वाले किल देना कोह मदे वाला फोन ने के स्क्रीन ने के साइज से कट में मोबाइल फ्रेम में खादा गे ना वागे ओन में स्क्रीन रिकॉर्डिंग वीडियो कर पावच करने के ला इतने ना वीडियो आने का मदद करना वा सीटेक केल के यूट्यूब चैनल डालो उसके ना दम सब्सक्राइब करना यहाँ पर तीन बेल आइकन ने क्लिक कर ला नोटिफिकेशन नोल दाल तिया तो मंगल तंगी डेगा वागे लंगट में नोटिफिकेशन नाक मार गेंग ये वीडियो का गेंदने करना पुलवा इतने यहाँ पे रोड घी लगाता कर मु कोम नहीं वागे मोबाइल फ्रेम का गुड़ाक मलेसिंग हदा करने के ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ Pixel App එක ඕපන් කරගන්න එක මේක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක මම ඔයාලට පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඒ වගේම ඔයාලට Play Store එකට ගිහිල්ලා Pixel App කියලා සර්ච් කරලා ගොඩක්ම ලේසියෙන් මේ app එක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් ඉන්ස්ටෝල් කරන ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ app එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ තිත් තුන ටච් කරලා මෙන්න මේ image size කියන එක ගිහිල්ලා මෙතනින් YouTube thumbnail කියන එක දාගෙන මෙන්න මේ okay කියන එක ටච් කරගන්නවා. ඉතින් ඊට පස්සේ බලන්න මේ new text කියන එක මෙතනින් delete කරගන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙන්න මේ තුන්වෙනියට තියෙන icon එක ටච් කරලා මෙතන මේ import කියන එකට යන්න. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලා ගහගත්ත screenshot එකක් මේකට add කරගන්න. इत मैं मेन मेरे मंगागत स्क्रीन शॉट मेक ऐड करता इट पास वाले मेतनी मेन मेरे मेक साइज से अड्डू कल मेन मे हर मित्र मेकती आगे इतना वाले कहीं मेन मे रिलेटिव पोजिशन की गिहेल्ला मेतनी मेक मेरे मेदीन आगे मेन मे इतरे टच कल वाल मेक हर मेतन मेदट गए सपेट कहीं मेन मे हर अकाउंट टच कर इंटर वाले मेन मे हर टच कल मेन मे शेप्स की मेकट गेर वास्तव मे वगैरह को बलागन पुलवांग वाल मित्र मे ओपासीट की मेन मित्र अडम कर बिंदु दागानी इट वास्तव मित्र पल्ले हड़क मित्र वाल पीन स्ट्रोक विथ के लिए मेक वैडर मित्र दहाइट पहालोट वगे दागण हरिटस वाले मेक पल्ले अड़गी मेतन सुट मेक सिलेक्ट कर हरिटस मंकर मेन मे हर लगे टच कर इतनी अभी आप मेन मे एडिटा मेकट की वाल मेक हरियट मेन मे स्क्रीन चोटे को इंतियागा मेन मेरे मेन मेरे मे को इंतीलास वाले मे साइज से मे स्क्रीन चोटे साइज से मे दागत फ्रेम मेके साइज से वैडर गण हरिटस वाले कहीं मेन मे रेड्यूस की मेतन अड़क रम्मी का पहाट इतर दागण इस मेन मे हर लगन टच कर दंग वाले पेन अपे मे स्क्रीन शॉट पटे मेन मेरे अभी फ्रेम में खदागत इट मैं करें मेन मे ऐकने टच कल मेन मे ऐकने टच कर इट बस वाले पेन अपे स्क्रीन शॉट मेतन इन्हें इट बस वाले मेतन मेक मेन मेरे लुक कर इतना सपेट करें मे मोबाइल फ्रेम में के कैमरा एक हदागे इंट बस वाले पुलवा गूगल लेकिन डाउनलोड कर कैमरा लेंस वाले करें कैमरा फोन लेंस के सर्च कर इट पास वाले मे वे इमेजेस पर आगे पुलवा थिंक वाले मेतनी का डाउनलोड कर मेन मेतन ऐड कर इटा मम्म मेतनी का डाउनलोड कर मम्मी इंपोर्ट की इट पास मैं मेतनी डाउनलोड कर ऐड कर ඉතින් ඔයාලට ඕන මම මේ මොබයිල් ලෙන්ස් එක Google Drive එකට අප්ලෝඩ් කරලා ලින්ක් එක බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඔයාලා පුළුවන් එතනින් ගිහිල්ලා මේ මොබයිල් ලෙන්ස් එක උනා ඩවුන්ලෝඩ් කරගන්න එහෙම නැත්නම් ඔයාලට වෙන කැමති එකක් තියෙනවා නම් ඔයාලා පුළුවන් Google එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් රස මම කරන්නේ මේකේ සයිස් එක මෙන්න මෙතන ටිකක් අඩු කරගෙන මෙන්න මේ හරින් විතර තියාගන්නවා අපේ ෆෝන් එකේ මොබයිල් ෆ්‍රේම් එකේ කැම් එක විදිහට. ඉතින් ඔයාලා පේනවාද මම මෙන්න මෙතනින් තියාගත්ත පංච් හෝල් ස්ටයිල් එකට තමයි මම මෙතනින් මෙන්න මේ විදිහට කැම් එක තියාගෙන තියෙන්නේ. ඉතින් ඊට අපිට කරන්න තියෙන්නේ මේකේ පවර් බටන් එක ඊට පස්සේ වොලියුම් අප් ඩවුන් කරන බටන් දෙක හදාගන්න එක. ඉතින් ඊට කලින් ඔයාලා මෙතනින් මේක මේ විදිහට ලොක් කරගන්න ඊට පස්සේ ආපහු මෙන්න මේ ෂේප්ස් කියන එකට යන්න. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ ෂේප් එකක් ඇඩ් කරගෙන මේ රිඩියුස් කියන එක මෙතනින් වැඩි කරගන්න මම මේක 10ට 15ට විතර දාගන්නවා. ඉතින් ඊට පස්සේ මම මේ හරි ලඟට ටච් කළා මෙන්න මේ ක්‍රෝප් කියන එකට යනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනින් භාගයක් මෙන්න විදිහට කපලා අයින් කරගන්න. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ අයිකන් එක ටච් කළා. මෙන්න මේක ටච් කළා ඔයාලා පුළුවන් මේ විදිහට මේක zoom කරගන්න. ඔයාලා පේනවාද දැන් මේක zoom වුණා. ඉතින් ඊට පස්සේ ආපහු මෙන්න මේ අයිකන් එක ටච් කළා. අපි මේ ඇඩ් කරගත්ත ෂේප් එක ටච් කළා. ඔයාලා පුළුවන් මේකේ size එක මෙන්න විදිහට අඩු කරගන්න.
මේ සයිස් එක අඩු කරලා අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ power button එක වගේම ඊට පස්සේ volume up down කරන button එක විදිහට මෙන්න මේ icon එක මෙන්න මේ අපි add කරගත්ත shape එක මෙන්න මේ හරියෙන් තියාගන්න එක. ඊට පස්සේ මම මෙතන මේක කොපි කරලා ඊට පස්සේ තවත් මෙන්න මේ වගේ shape එකක් මෙතන add කරගත්තා. ඊට පස්සේ මම මේක පාවිච්චි කරනවා මේකේ power button එක විදිහට. හරිද මම මෙන්න මෙතන power button එක සහ ඊට පස්සේ මේකේ volume up down කරන button දෙකම හදාගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක touch කරලා මෙතන මේ transparent කියන එක දෙන එක මෙන්න මේක. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මේ icon එක touch කරලා මෙතනින් මේක save කරගන්න. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ default කියන එක touch කරලා මෙතනින් ultra කියන එකට දාලා මේ save to gallery කියන එක touch කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මේ icon එක මේ අපි හදාගත්ත mobile frame එක අපේ phone එකට save වෙනවා. ඉතින් ඊට පස්සේ මම මෙතනින් KineMaster app එක මෙන්න මෙතන open කරගන්නවා. ඉතින් මම මෙන්න මෙතන KineMaster එක ඕපන් කරගෙන මේ create new කියන එකට ගිහිලා අලුතෙන් project එකක් පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙතනින් background එකට image එකක් දාගෙන ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ layer කියන එකට ගිහිලා media කියන එකට ගිහිලා screen recording video එකක් හරි එහෙම නැත්නම් screenshot එකක් ඔයාලා මෙතනින් කැමති එකක් add කරගන්න පුළුවන්. මම මෙතනින් screen recording video එකක් මෙන්න මෙතන add කරගත්තා. ඊට පස්සේ මම මේකේ size එක මෙන්න මෙතන ටිකක් වැඩි කරලා මෙන්න මේ layer කියන එකට ගිහිලා ආපහු media කියන එකට ගිහිලා අපි හදාගත්ත mobile frame එක මෙන්න මෙතන මේකට add කරගන්නවා. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ මොබයිල් ෆ්‍රේම් එකක් හදාගෙන ඔයාලගේ වීඩියෝ වලට පාවිච්චි කරන්න ඔයාලගේ ස්ක්‍රීන් රෙකෝඩින් වීඩියෝ වලට පාවිච්චි කරන්න. ඉතින් මේක ගොඩක් සාර්ථකයි. අපි Google එකෙන් ස්ක්‍රීන් රෙකෝඩින් වීඩියෝ වලට මොබයිල් ෆ්‍රේම් එකක් ඩවුන්ලෝඩ් කරගන්න උටර. ඉතින් මේක ගොඩක් සාර්ථක වැඩක්. ඉතින් ඒක නිසා ඔයාලා පුළුවන් මෙන්න මේක මේ පාවිච්චි කරලා ඔයාලගේ ෆෝන් එකේ කාන්ටම ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ සයිස් එකටම මෙන්න මේ වගේ මොබයිල් ෆ්‍රේම් එකක් හදාගෙන ඔයාගේ වීඩියෝස් වලට පාවිච්චි කරන්න. ඉතින් මම හිතනවා ඔයාලගේ වීඩියෝ ගොඩක් අදගත් වීඩියෝක් වෙන්න ඇති කියලා. ඉතින් එහෙම නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ඔයාලගේ යාළුවන්ට බන් ෂෙයා කරන්න. ඉතින් වෙනම තවත් වැඩගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.